අද මම ඔයාලට කියලා දෙන්නේ කුරුම්බ වතුර මිශ්‍ර කරලා හදාගන්න පුළුවන් රසම රස කුරුම්බ ඔරෙන්ජේඩ් එකක් හදන හැටි. මොකක්ද කියලා ඔයාලා කල්පනා කරයි මේ අලුත්ම නම. ඇත්තටම කිව්වොත් අපි පොල් වතුර සාමාන්‍යයෙන් විසි කරනවානේ. එතකොට මේ පානය හදාගන්න අපිට පොල් වතුර උනත් පාවිච්චි කරන්න පුළුවන්. මේ ඔරෙන්ජේඩ් එක හදන්න මම මුලින්ම මේ වගේ ටිකක් ලොකු වීදුරුවක් ගන්නවා. ඒ වගේම මෙතන තියෙන්නේ දිය කරගත්ත බ්‍රවුන් සීනි, දුඹුරු සීනි. එතකොට මම මේක වතුරෙන් චුට්ටක් දිය කරගෙන තියෙන්නේ. ඒ වගේම මම පාවිච්චි කරනවා මේකට දොඩම් යුෂ, අයිස් කැට, මිංචි කොළ, එහෙම නැත්නම් mint leaves. ඒ වගේම මේ වගේ දොඩම් කැබලි කිහිපයක් සරස ගන්න. මම මුලින්ම කරන්නේ මේ සීනි දිය කරගත්ත වතුර වලින් ස්වල්පයක් මේ විදිහට මේ වීදුරුවට දාගන්නවා. ඊට පස්සේ මම ඒකටම මෙන්න මේ විදිහට දොඩම් යුෂ එකතු කරගන්නවා. දොඩම් යුෂ එකතු කරගත්තයින් පස්සේ මම මේකට දාගන්නවා අයිස් කැට කිහිපයක්. එක වීදුරුවකට අයිස් කැට 5ක් වගේ දැම්මහම ඇති. ඊට පස්සේ මම මේකට මිංචි කොළ 2-3ක් එකතු කර ගන්නවා. මේකේ විශේෂ ඉන්ග්‍රීඩියන්ට් එකක් විදිහට මම මේකට පාවිච්චි කරනවා මිංචි කොළ. ඊට පස්සේ මේ විදිහට කවලම් කරගන්න. දැන් මම මේකට එකතු කරගන්නවා කුරුම්බ වතුර. ඊට පස්සේ මම මේ විදිහට ආයෙත් මේක මිශ්‍ර කරගන්නවා. මිංචි කොළ හොඳට මිශ්‍ර වෙන්න ඕනේ. දැන් මම මේකට පුංචි දොඩම් කෑලි කිහිපයක් දාගන්නවා. ලස්සන කරන්න. ඊට පස්සේ අපි සංග්‍රහ කරනකොට මේ වගේ ලස්සනට මිංචි කොළයක් උඩින් තියලා සංග්‍රහ කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස කුරුම්බ ඔරෙන්ජේඩ්. කුරුම්බ කියන්නේ ගොඩක් ගුණවත් පානයක්නේ. මේ විදිහට හදාගත්තොත් මේකේ ගුණ තවත් වැඩි. ඔයාලත් හදලා බලන්න.